සුබ දවසක් කියලා වලවද සාදරයෙන් පිළිගන්නවා මధు ස්වීට් හෝම් YouTube channel එකට. මම අද ඔයාලට කියලා දෙනවා රසම රසට අලු කෙසෙල් ව්‍යංජනයක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් ගොඩක් කට්ටිය අලු කෙසෙල් කියන්නේ වැඩි කන්න කැමති දෙයක් නෙවෙයි. ඉතින් අපි වීඩියෝ එකට යන්න කලින් ඔයාලා තාමත් අපේ channel එක subscribe කරේ නැත්නම් දැන් මම පහළ තියෙන subscribe button එක click කරලා අපිත් එක්ක එකතු වෙන්න. ඉතින් අපි බලමු අපි මේ රසම රස අලු කෙසෙල් ව්‍යංජනය හදාගන්නේ කොහොමද කියලා. ඉතින් අද අපිට ඕන වෙනවා අලු කෙසෙල්, බීලුණු ගෙඩිය, සුදු ලුණු, කරපිංචා, කුරුඳු, තුන පහ, මිරිස් කුඩු, කහ කුඩු ස්වල්පයක්, රසායන ලුණු මේ දේවල් ඔයාලට කැමති විදිහට වෙනස් කරගන්න පුළුවන්. දිය කිරි, මිටි කිරි, පොල් තෙල් මේස හැන්දා, අබ ස්වල්පයක්. ඉතින් මම අලු කෙසෙල් ගෙඩි 3ක් හොඳින් හොදගෙන ආවා. ඒ වගේම මම මෙතන වතුර ටිකක් ගෙනල්ලා තියෙනවා. ගෙඩි ටික දාන්න. මම ඒකට දැන් දෙහි මේ වගේ පොඩි ප්‍රමාණයක් අපල එකතු කරා. මේ ටික සුද්ධ කරගන්න හදන්නේ. ඉතින් මේ තියෙන්නේ මම සුද්ධ කරගත්ත අලු කෙසෙල් ටික. මම මේකේ ලෙලි ටික විසික් කරන්නේ නැහැ. මොකද අපිට මේ ලෙලි වලින් රසවත් බෙදුමක් හදාගන්න පුළුවන්. ඉතින් මම දැන් මේවා කෑලි වලට කපා ගන්නවා. ඔයාලට කැමති ප්‍රමාණයට කෑලි කපා ගන්න පුළුවන්. මම දැන් මේක මෙහෙම හදන්න ගන්න වලඳට දා ගන්නවා. ඉතින් මම දැන් අපේ අලු කෙසෙල් ටික කපාගෙන ඉවරයි. මම දැන් මේකට බීලුණු ටික, කරපිංච ස්වල්පයක්, මිරිස් 3-5 කහ කුඩු, ඔයාලගේ රස අනුව මේව එකතු කරගන්න පුළුවන්. ඒ වගේම ලුණු. මේකට මම දිය කිරි, ඒ කියන්නේ දෙවෙනි කිරි ටික දාලා දැන් මම මේක මේ විදිහට හොඳින් කවලම් කරලා අපේ මේ අලු කෙසෙල් ටික හොඳින් තැම්බෙනකන් ලියා ගන්නවා. ඔන්න දැන් ඉතින් අපේ අලු කෙසෙල් ටික හොඳින් තැම්බිලා තියෙන්නේ. මම දැන් මේක වෙන භාජනයකට දා ගන්නවා. ඉතින් මම ආයෙත් මේ භාජනයේ ලිපේ තියාගෙන ඒකට අපේ තෙල් ටික දාලා තෙල් ටික හොඳින් රත් කර ගන්නවා. තෙල් ටික රත් වෙගෙන යනකොට මම ඒකට අපේ අබෑට ටික, කුරුඳු, සුදු වෙන එකතු කර ගන්නවා. ඊළඟට මම මේකට කපාගත්ත බීලුණු ඉතුරු ටික, කරපිංචා ටික දාලා හොඳින් කවලම් කර ගන්නවා. මම දැන් මේ ටිකට ලුණු පොඩ්ඩක් දා ගන්නවා. ඒ වගේම ඔයාලට පුළුවන් කැමති නම් මේකට ටිකක් සැර වැඩි කරගන්න ඕන වගේ නම් වියලි මිරිස් කරා දෙක තුනක් කඩලා දා ගන්න පුළුවන්. එහෙම නැත්නම් ගම් මිරිස් චුට්ටක්, කැලි මිරිස් ටිකක් උනත් කැමති නම් ඔයාලට මේ වෙලාවේදී එකතු කරන්න පුළුවන්. ලුණු ටික මේ විදිහට හොඳින් ටෙම්පරා දුනාට පස්සේ මම අපේ කලින් තම්බගත්ත ටික දා ගන්නවා. මේ විදිහට හොඳින් කවලම් කරගත්තට පස්සේ මම අපේ මිටි කිරි ටික දැන් එකතු කර ගන්නවා. දැන් ඉතින් අපේ ව්‍යංජනේ නටනවා. ඔයාලට පේන්නේ නැති අපේ ව්‍යංජනේ හොඳින් නටනවා. ඔයාලා මේකට කිරි ටික දැම්ම වෙලාවෙ ඉඳන් මේ විදිහට කවලම් කර ඉන්න. එහෙම නැති වුණොත් අපි දාපු කිරි ටික කැටි ගහන්න බලනවා. ඔයාලා දන්නවා එහෙම වුණාම උඩ කැටි වගේ තියෙනවා, යට දියාරුයි. එහෙම නම් අපේ ව්‍යංජනේ රස නැහැ. දැන් මම අපේ ලිප ඕෆ් කරනවා. ඔයාලට පුළුවන් මේක ඕනනම් තව ටිකක් ඉඳ ගන්න. මොන
ඉතින් මේ තියෙන්නේ අද දවසේ අපි රසවත් විදිහට හදාගත්ත අපේ රසම රස අලු කෙසෙල් වෑංජනේ. ඉතින් ඔයාලත් ගෙදරදී මේක හදලා බලන්න. ඇත්තටම මේක ගොඩක් රසයි. ඉතින් මම හිතනවා මාද හැදුවේ වෙනස් විදිහට. මොකද සමහර කට්ටිය හදන්නේ වෑංජනේ හදලා ඉවරලා අන්තිමේදී තමයි තෙල් දාන්නේ. එහෙමත් නැත්නම් කිරි දාලා විතරක් හදනවා. නමුත් මම අද ඔයාලට කියලා දුන්නා මම හදන්නේ කොහොමද අලු කෙසෙල් කියලා. ඉතින් ඔයාලත් මේක හදලා බලන්න. ගොඩක් කට්ටිය අලු කෙසෙල් කන්න කැමති නැහැ. නමුත් මේ විදිහට හැදුවොත් අනිවාර්යෙන් කන්න කැමති වේවි. ඉතින් ඔයා තාමත් අපේ channel එක subscribe කරේ නැත්නම් දැන්ම පහළ තියෙන subscribe button එක click කරලා ඊළඟම තියෙන bell icon එකත් press කරලා අද මම පිට එක එකතු වෙන්න. ඉතින් ඔයා මේ වීඩියෝ එක කැමති නම් පුංචි like එකක් දාලා තවත් කෙනෙක්ට දැනගන්න share කරන්න. ඒ වගේම ඔයාගේ වටිනා comment එකත් පල්ලෙහෙන් දාන්න අමතක කරන්න එපා. ආයි මේ වගේ රසම රස වීඩියෝ එකක් එක්ක ඔයාලා හමු වෙනකන් ඔයාලට සුබම සුබ දවසක්.